Welcome to Ipal channel. eBay scam, selling scammers ලා. ඉතින් මේ සම්බන්ධව ගොඩක් කතිකාවත තියෙනවා ගොඩක් කතා කරලා තියෙන channel එකට කරලා තියෙනවා තම groups වල එතකොට අපි දන්නවා ලංකාවේ තුල scams ගොඩක් ඉන්නවා කියලා. ඉතින් මේ scammers ලා මොනවද බලාපොරොත්තු වෙන්නේ? ඇයි scam කරන්නේ? මේවා අහුවෙන්නේ නැද්ද? අනිවාර්යයෙන් මේවා අහුවෙනවා. ඉතින් scam කරන්න පෙළඹෙන්නේ ඇයි? Why you want to scam? හිතන්න ස්කෑම කෙනෙක් ඇති වෙන්නේ. ඇති වෙන්න මූලිකම හේතුව තමයි එයාට දෙයක් අත්පත් කරගන්න බැරි වෙනවා. ඒ කියන්නේ හරියාකාරව කරන්න පෙළඹෙන්නේ නැහැ. අර වැරදි පාරේ යන තමයි. ඒක හැම ශේත්‍රෙම තියෙනවා. දැන් eBay scammers-ලා මෙහෙම බිහි වෙන්නේ ගොඩක්ම හේතුපාදක වෙන්නේ මේකෙන් උගන්වන්නේ ස්කෑම් කරන්න. ගොඩක් තැන්වල. ඉතින් බහුතරය ස්කෑම් මෙහෙමයි. ස්කෑම් කරනවා කියලා උගන්වන කෙනෙක් දන්නේ නැහැ. මොකද එයා එකගෙන තියෙන්නේ මේ process එකම තමයි. ඉතින් ඒකට වැරදක් කියන්න බෑ. මොකද කෙනෙක් දෙයක් උගන්වනකොට එයා දන්නේ නැහැ මේක වැරද්දක්ද හරිදේද කියලා. එයා හිතන්නේ රයිට් මම මේ කරන දේ හරි කියලා. හැබැයි කාලයක් ඇද්දී එයාට තේරෙන්න ගන්නවා රයිට් මේක ස්කෑම් එකක් තමයි කියලා. අන්න ඒ වෙලාවේ අපිට මේකට තිත තියන්න පුළුවන් නම් අන්න ඒක තමයි අර කියන බෑක්බෝන් එකක් තියෙනවා කියලා බෑක්බෝන් එකක් තියෙන්න ඕන. අන්න ඒක තමයි. Tamanට තේරෙනවා නම් මේක වැරදි කියලා මේක නොකර ඉන්න ඕන. දැන් මම උන පටන් ගන්නෙද්දී මම රෙප්ලිකාස් වික්ක. ගොඩක් මේ රෙප්ලිකාස් වික්ක. ඒ කියන්නේ දන්නේ නැහැ. ඉතින් හැබැයි කාලයක් ඇද්දී තේරෙනවා රයිට් මේක වැරදි කියලා. ඉතින් ඒක තමයි මේ channel එකේ බෙදාගන්නේ. හැබැයි මේ වගේ කට්ටිය ගොඩාක් බිහි වෙනවනේ. බිහි වෙනවත් එතකොට accounts මිලදී අරගෙන කරනවා ඒ වගේ කරන හැබැයි යම් දවසක අනිවාර්යයෙන්ම අහු වෙනවා. මොකද අපිට සල්ලි එන්න ඒ සල්ලි එන්න අපි පාවිච්චි කරන්නේ නීතිමය වශයෙන් පිළිගත්ත ඒ කියන්නේ කාගේ හරි නමකට තියෙන account එකක්නේ. එතකොට ඒකට මුදල් එනවා. ඉතින් ඒක ඔයාගේ නමට නෙමෙයි ඔයා කාගේ නමට හැදුවත් එයා ලංකාවේ පුරවැසියෙක් විදියට ඉන්නවා නම් එයාගේ අපි බැංක් ස්ටේට්මන්ට් එකක් ගත්තොත් පේනවා රයිට් මෙන්න මේක මේ ඇවිල්ලා තින්නේ කියලා. එතකොට කවදා හරි දවසක නීති සම්පාදනය වුණාම අනිවාර්යයෙන්ම සල්ලි ආපු විදිය අහනකොට මේ මොනවද වෙලා තින්නේ කියලා අහනකොට ඉතින් එයාම අනිවාර්යයෙන්ම අතරම අහුවෙනවා. ඉතින් මේ නීති සම්පාදනය වෙලා නැති නිසානේ අපි මෙච්චර මේ දඟලන්නේ මෙච්චර මේව කරන්නේ. ඉතින් ඒක එයි කියලා හිතන් නැතුව කරන අර සුරංගන කතා වගේ නම් කරන්න යන්න එපා. මේක මේ ගොඩක් බහුතරයේ මං හිතන්නේ බහුතරයක් කියලා channel එක බලන බහුතරයේ ගොඩක් ජෙනුයින් කරන කට්ටිය අපි තුමු සුළුතරයක් කියලා සුළුතරයකට ටිකක් අපහසුවේ මේක අහන් ඉන්නත් ඉතින් මොකද අපි දැන් මේක බලන කෙනෙකුණක් දන්නවා ඇති රයිට් ස්කෑම් කරන කට්ටිය ඉන්නවා කියලා. ඉතින් ගොඩක් වෙලාවට කතා කරලත් කියනවා මෙහෙම accounts එනවල මම නම් කියන report කරන්න කියලා. ඉතින් ඒක මේ ස්කෑම් කරනවා කියලා තේරෙනවා නම් report කරන්න. මොකද බොරු report කරන්න යන්න නැතිපා බොරු report කරොත් ඔයාම තමයි අහුවෙන්නේ. මේක මම මේ විදිහට කැටගරයිස් කරොත් A කියලා පුද්ගලයෙක් ඉන්නවනම් person know only to scam. ඒ කියන්නේ යම් පුද්ගලයෙක් ඉන්නවනම් එයා දන්නේ ස්කෑම් කරන්න විතරයි. එයා ඉගෙනගෙන තින්නේ ස්කෑම් කරන්න. එතකොට අනිත් පුද්ගලයා B to show off. ඒ කියන්නේ අපි කියන සිංහලෙන් කියන පම්පෝරි ගහනවා. right මම මෙච්චර හොයලා තිනවා අච්චර හොයලා තිනවා මේක කරනවා හැබැයි ස්කෑම් කරන්නේ. ඉතින් ස්කෑම් කරන කට්ටිය හරිය ලේසි ඉතින් එහෙම හම්බු කරන්න මොකද මේ පෙන්වන්න තියෙන්නේ මෙච්චර හම්බු කරාගෙන ඒක යවනවද නැද්ද කස්ටමර් හැන්ඩ්ලින් මොනවද මුකුත්ම දන්නේ නැහැ. සමහර ගොඩාක් කට්ටිය කතා කරලා අහනකොට දැන් මගේ ගෲප් එකේ බැලුවොත් එහෙම ගොඩාක් කට්ටිය පටන් අරගෙන කරගෙන යන හැබැයි කස්ටමර් කෙනෙක් හැන්ඩල් කරගන්න දන්නේ නැහැ. ඒ සෙකන්ඩ් account එක හරිය විදිහට කරන් යන්න මේ try කරනවා. මොකද පළවෙනි account එකෙන් වැරදිලා තියෙන නිසා. C අනිත් එක්කෙනා තමයි I'm the man. මම තමයි අර කියන භාෂාවෙන් පොර. මම තමයි මේක දන්නේ right මෙතනින් එහාට කවුරුත් දන්නේ නැහැ ඊට පස්සේ තව කෙනෙක් කියනවා right මේ තව කෙනෙක් හිතලා කිව්වොත් right මෙන්න මේ දේ කරලා මෙතනින් මේ ලාභයක් ලබන්න මේ දේ ජෙනුයින් කරන්න ඒතකොට කෙනෙක් කියනවා අපි යෝක දැනගෙන හිටියා ගොඩක් කල අපි කියන්න කියන්නේ අපේ මෙතෙත් zoa I'm the man I'm the pora ඉතින් ওই වගේ චරිත ගොඩක් ඉන්නවා වටේම ඉන්නවා හැමතැනම ඉන්නවා ඉතින් ඒක ගිල ගැනීම හරි අපහසුයි ගිල ගැනීම හරිම අපහසුයි ඒ වගේ දේවල් මොකද ඒගොල්ලෝ ඒ කරන ඒ ස්කෑමර්ස්ලා කරන කට්ටිය කවදාකවත් එළියට පෙන්නන්නේ නැහැ ස්කෑම් කරනවා කියලා. බොහොම සුදු චරිත. හැබැයි ඇතුලෙන් ස්කෑම් තමයි වෙන්නේ. ඉතින් මම නම් කියන්නේ දැන් ඕනම කෙනෙක් දැන් දෙයක් ඉගෙන ගන්න යනකොට දැන් අපි වුණත් අපි හිතමු අපි මොන හරි higher education වැඩිදුර අධ්‍යාපනයට යනවා කියලා. වැඩිදුර අධ්‍යාපනයට යනවා නම් ඔයා මොනවද මුලින්ම කරන්න ඕන? මොකද්ද මේ යුනිවර්සිටි එකට තියෙන රිවිව්ස් මොනවද මේකෙන් කරලා තියෙන්නේ කියලා හොයන්න ඕන. මොනවද කියලා. right හොයලා ඔයා සෑහීමකටපත් වුණාම තමයි ඔයා යන්න ඕන. ඉතින් අපේ සමාජයේ ඉන්නේ ගොඩක් අහු වෙන කට්ටිය. මොකද මුදල් පෙන්නුව ගමන් අහු වෙනවනේ. මුදල් පෙන්නුව ගමන් අපි අහු වෙනවා. පිරිමීඩ හැම දෙයකටම අහු වෙනවනේ. ඉතින් මේ ශාස්ත්‍රය තමයි හැම ශාස්ත්‍රෙම. ඉතින් ඒ මුදල් පෙන්නුව ගමන්
මොකද අපි හරි ආසයි අපි ඇඟ මහන්සි කරන්නේ නැතුව මොලේ මහන්සි කරන්නේ නැතුව හොයන්න. හරිම ආසයි. ඉතින් ඒක නිසා තමයි උදට ගිහලා හවුවෙන්නේ. ඉතින් තියෙන ඔක්කොම ටික සකලමනා ඔක්කොම ටික තියලා ගිහිල්ලා මේක කරගෙන ඊට පස්සේ පෙන්වන්නෙත් වැරදි එක. එතකොට ඒක පටන් ගන්න කෙනාට වැරද්දක් කියන්න බෑ. පටන් ගන්න කෙනා දන්නේ නැහැ. රයිට් මොකද්ද මෙතනින් කරන්නේ? මොකද්ද මේක වෙන්නේ? එයා කෙලින්ම ඩෙඩ් එන්ඩ් එකක තමයි හිර වෙන්නේ. මොකද එයාව කෙනෙක් එක්කන් ඇවිල්ලා කියනවා රයිට් මෙන්න මේකේ මෙච්චරම අච්චරම. එයාත් ඉතින් ලොකු මේ පොඩි බෙදගෙන ගිහිල්ලා ඔන්න දැන් වාඩි ගන්නවා. වාඩිගෙන මේ පෙන්නවා අරන් පෙන්නවා. මේක දාන්න අරක දාන්න කියනවා. සත් දෙකෙන් තුනෙන් ඔන්න අයිටම් එක සෙල් කරනවා. very good. හොඳ මේකක්. එයාට හොඳ කොන්ෆිඩන්ස් එකක් එනවා. හැබැයි කාලයක් කරන් යද්දි එයාව අතෑරෙනවා. එයා යනවා. මොකද එයා නොදැනුවත්වම එයා කරන්නේ වැරදි වැඩක්. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මේ රෙක්ටිෆයි වෙලා ඒක ට්‍රිගර් වෙලා එයා වෙතනින් අයින් වෙනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න දැන් හිතන්න ලංකාවේ මේවා කියලා දෙන මාත් ඇතුළු ගොඩක් තැන් තියෙනවානේ. ගොඩක් හොඳ දෙයක් ඉතින් ලංකාවට ඩොලර්ස් කියන ඉතින් කියලා දෙන එක. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ වැරදි විදිහට කියලා දෙන එක. ඉතින් මේ හැම කෙනාටම හරි විදිහට කියලා දෙන්න පුළුවන් වුණොත් හිතන්න අපි කොච්චර දිනුම්ද කියලා. අපි ගොඩක් දිනනවා. මෙතන වෙලා තියෙන්නේ අපි හැම වෙලේම try කරන්නේ එක අපේ මේ ඒක මනුස්ස ස්වභාවය. ඒකට මේ මොකක්වත් මේ වැරද්දක් කියන්න බෑ. අපි මුදල් දැක්කම මුදල් වලට පෙළඹෙනවා. මේක ඉක්මනට හම්බ කරගන්න. හැබැයි කවදාකවත් අර දුර දුහන්න හිතන්නේ නැහැ. හරි විදියට කරන්න හිතන්නේ. ඒක තමයි වැරදෙන තැන. ඒක තමයි I'm the man කියන්නේ. ගොඩක් වෙලාවට I'm the man කියන චරිත අපිට හොයාගන්න පුළුවන්. අපි මොනවා හරි post එකක් දැන් මම කියලා නෙමෙයි අපි කියලා මින් කරේ. කවුරු හරි post එකක් මොනවා හරි දැම්මොත් මේව දැම්මොත් අපි ඔක කලින් කරලා තියෙනවා. අපි මේක කරලා තියෙනවා. අපි තමයි මේක වටන් ගත්තේ. අපි තමයි මේකේ වැඩකාරයෝ. අන්න ඒ වගේ කියලා. ඉතින් ඒ චරිත ගැන පොඩ්ඩක් බලන්න ඌ මේ මනසක් දීලා තියෙන එකනේ. ඒව ගැන හිතන්න මොකද්ද කියලා. එතකොට ඔයාට තේරෙයි රයිට්. මෙහෙම කෙනෙක්ව මම ෆලෝ කරන්නද අවශ්‍ය වෙන්නේ නැත්නම් මම පාත්‍යක් හොයාගන්න එකද අවශ්‍ය වෙන්නේ. හිතන්න. ඉතින් ඕවා තමයි සාමාන්‍ය ජීවිතේ තියෙන දේවල්. අපිට ගැලව හම්බුනේ චරිත ගොඩක් තියෙනවනේ සමාජයේ. ඒ චරිත වලින් ඔයා දැනගන්න ඕන හරියට බේරලා කරලා ගන්න කවුද හොඳ කවුද වැරදි කියලා. රයිට්. අනිත් ඒවා තමයි මේ ස්කෑමර්ස් ලගේ තියෙන ලොකුම දෙයක් තමයි D කියන එකෙන් පෙන්නන never assigned in public. කවදාකවත් public වලදී මේගොල්ලෝ කතා කරන්නේ නැහැ. conversations යනකොට කවදාකවත් උත්තර දෙන්නේ නැහැ. Q&A sessions වලට කවදාකවත් එන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලෝ හිර වෙනවා කියලා. right එතකොට දැන් හිතන්න example එකට ඕගොල්ලෝ 100 දෙනෙක් හරි 100ක් ඕනේ 50ක් විතර ඉන්න Q&A session එකකට public මේ open කරලා දෙනවා. ඉතින් ගොඩාක් කට්ටිය ඉන්නවා ලංකාවේ. මම කියන්නේ මේ ඔක්කොම කියලා ගොඩාක් බහුතරයක් කියලා මම කියනවා. ගොඩාක් හොඳ මේ knowledge එක තියෙන කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ කතා කරද්දි තේරෙනවා right මොකද්ද මේ කියන්නේ කියලා. තව සමහරව ඉන්නවා ප්‍රශ්න වලක් අහුව ගමන් කියනවා inbox එන්න මේක මේ කරේ කොහොමද දන්නේ නැහැ කියලා. ඉතින් ඒවා මවාපාන දේවල් කියලා හිතා ගන්න මේ ප්‍රශ්නකට උත්තරේ දන්නේ නැහැ කියන එක ගොඩාක් හොඳයි දන්නවා කියලා පෙන්වනවට වඩා. ඒක එකක්. ඉතින් ওই සමාජ චරිත වෙන ඔයගොල්ලෝ ගොඩාක් මේක කරන්න. මොකද මේ වගේ වීඩියෝ එකක් කරන්න කියලා ගොඩක් දෙනෙක් කියන්නේ dropshipping වලට ආදරේ eBay selling වලට ආදරේ ගොඩාක් ප්‍රජාවක් ඉන්නවනේ. ඉතින් ඒගොල්ලෝ කියනවා. ඉතින් මටත් කරන්න පුළුවන් දේ තමයි මේ ගැන දැනුවත් කිරීමක් පමණයි. ඉතින් අපිට කාවත් අල්ලගන්න බැහැනේ මේක කරන්න එපා යන්න එපා එහෙම කියලා කිසිම දැන ඕන කෙනෙක්ට ෆ්‍රීඩම් එක තියෙනවා. හැබැයි ඔයා දැනගන්න ඕනවා ස්කෑම කෙනෙක් වෙන්න යනවද නැත්නම් ස්කෑම කෙනෙක් යටතේ ඉන්නවද? අර ගිරව දෙන්න කතාවක තමයි හොඳ ගිරව නරක ගිරව. ඒ වගේ තමයි. ඒක නරක ගිරව දන්නෙත් නෑ එයා කරන්නේ නරකක් කියලා. මොකද එයා නරක මේ විදියටම ඉන්න නිසා. ඉතින් නරක කට්ටිය හොඳ වෙච්ච අවස්ථාවක් නැතුව නෙමෙයි. එහෙමත් තියෙන. ඉතින් මේක බලලා හරිනේ හොඳ වෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අනිත් එක තමයි hunting deers. මෙතන මේ මුවන්ව තමයි අපි මේ හන්ට් කරන්න යනවා. මෙතන මේ උදාහරණ දීලා තියෙන්නේ මුවන් කියන්නේ බොහොම අහිංසක සත්ත්ව කොට්ටාශයක්. මොකද මොනවද වෙන්නේ කියලා දන්නේ නැහැ. දෙන දේ හොයාගෙන ගිහලා කාලා බීලා වතුර ටිකක් බීලා තනකොළ ටිකක් කාලා ඉන්න මුවෝ ටිකක්. ඉතින් මුවව හන්ට් කරන්න ගොඩාක් ඔය ඉන්නවා. කොටියෝ එතකොට සිංහයෝ දිවියෝ ඔක්කොම ඉන්නවා. එතකොට මේ දිවියෝ සිංහයන්ගෙන් ගන්න මේ ප්‍රේ එක කියන්නේ ගොදුර මේ වුණාට පස්සේ හයිනවරු ඉන්නවා. ඒ තියෙන කුණ කන්න එන. අන්න ඉතින් මේ හයිනවරුත් ඉන්නවා මේ සමාජයේ. අන්න ඒකත් පොඩ්ඩක් තේරුම් ගන්න. ඉතින් තමන්ට දැනගන්න. තමන් නෙමෙයි දැන් තමන්ට මේක අවයර්නස් එකක් දෙන්න ඕන නිසානේ අපි ගොඩක් කට්ටිය මෙතන පෙළ ගැහෙන්නේ. රයිට් මේක කරන්න කියලා. ඉතින් හිතන්න කොච්චර ආදරයකටද ඔයගලන්ට මේක උගන්වන්නේ. ඕගලන්ට මේක කියලා දෙන්න මේ ඇයි මෙච්චර ආදරේ? ඇයි මෙච්චර කරන්නේ? හිතන්න ඇයි කියලා.
ඉතින් ඇත්තටම ආදරේ මේව කෙනෙක් ඇයි මේ වැරදි පාරේ යවන්නේ? හරි පාරේ යවන්න බැරි ඇයි? අන්න ඒ ඔක්කොම හිතන්න ස්කෑමර්ස්ලා බිහි වෙන්නේ ඔයයි. මේක මේ ලංකාවට විතරක් නෙමෙයි මං කියන්නේ මේ මුළු ලෝකෙම තියෙන දෙයක්. ඉතින් අපි ලංකාවේනේ අපිට සමීපතම ඉතින් ලංකාවේ තමයි. ඉතින් මේක කරන එක ගොඩක් දුරට අඩු වෙලා තියෙනවා ඇත්තට. මේ ඊපල් channel එක පටන් ගන්නකොටම තිබ්බ ගොඩක් දේවල් දැන් මේ වෙලාව තියෙනවා ගොඩාක් කට්ටිය කස්වස්ලත් එක්ක කතා කරනවා ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් තවත් තියෙනවා ඉතින් මේ පොඩි දේවල් ටිකක්. ඉතින් හොඳ ප්‍රජාවක් ඉන්නවා මම දන්නේ නැහැ මම අනිත් groups වල මම නැහැ. මම ඒ වල ගොඩාක් මේ හුමාරු වෙන මොනවද කියලා මම දන්නේ නැහැ. ඉතින් මම දන්න දේ තමයි මම බෙදාගන්නේ. එතකොට මගේ group එකේ තියෙන ගොඩාක් කට්ටිය මේ ජෙනුයින් විදිහට මේවා කතා කරනවා. ඉතින් මේ වගේ දේවල් කතා කරන නිසා තමයි මේවා එළියට එන්නේ. ඉතින් ඒකින්ම පේනවා කොච්චර හොඳ ප්‍රජාවක් මේක ඇතුලේ ඉන්නවද කියලා ඉන්න අවශ්‍යයි. ඒ දේ එතකොට වැරද්දක් දැක්කම මේක ෂෙයා කරගන්නවද කියලා. ඉතින් ABCDE ඔබ කවුද කියලා ඔබම හිතන්න. මේක dropshipping කරනවටත් වඩා dropshipping community එක රැක ගන්නයි awareness එකක් දෙන්න කරපු වීඩියෝ එකක්. ඉතින් හිතන්න මම මෙතන ගොඩාක්ම දකින්නේ BC කට්ටිය තමයි. BC වැඩි ඉන්නවා ඒත් ඉන්නවා E ගොඩක් ඉන්නවා D. එහෙන් බලද්දි හැමෝම ඉන්නවා. මේ D එකේ ඉන්න කට්ටිය හොයාගන්නත් නැහැ එන්නේ නැහැ එළියට. right? ඉතින් අන්දමෑන් වෙන්නත් එපා ෂෝ ඔෆ් වෙන්නත් එපා ස්කෑම් කරන්නත් එපා හරි විදිහට හරි විදිහට කරන්න ඕන තරම් දේවල් මේ channel එකේ තියෙනවා තව channel වල තියෙනවා හරියට කරන තැන් වල තියෙනවා ඒ හැම එකක්ම මේව කරගන්න හයිනවරු වෙන්නත් එපා right මස් ටික මේ වුණාට පස්සේ කුණු මස් කෑලි කන්න යන්නත් එපා right මයික පටන් ගන්න එක සමහර විට මේක ගිල ගන්න අපහසු වෙයි මොකද මේ ප්‍රජාවත් බලන්න ඇති. ඉතින් විශ්වාස කරලා බලන කට බොහොම ස්තුතියි. හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මොකද ස්කෑමර්ස්ලා වැඩි වෙනවා නිසා. ඒක අඩු කරගන්න එක අපේ යුතුයකමක්. You will get caught. අන්තිමටම තියෙන්නේ මුලින්ම කියපු දේ ඔලුවට දාගන්න. තමන්ව අහුවෙයි. තමන්ගේ අම්මගේ නමට හදලා මේ වගේ දෙයක් තියලා කවදා හරි දවසක නීති සම්පාදිනුවොත් අහුවෙයි. අහුවුනාම එදාට අඬන්න කවුරුත් නැහැ. මේ සූරසේන අයියලත් නැහැ. මේක ඔලුවට තියාගන්න. right? තිත්ත ඇත්තයි හැම වෙලේම මිහිරි කරගන්න මාටත් පුළුවන්. අමිහිරි කරගන්නෙත් ඔයා. තිත්ත විදිහට කන්නෙත් ඔයා. තිත්ත සීනි දාලා කන්නත් පුළුවන්. හරි විදිහට කරොත්. අන්න ඒක ඔලුව තියාගන්න. right? හිතනවා දෙයක් ගන්න පුළුවන් නැද්ද කියලා ගොඩක් කටි රික්වෙස්ට් කරපු දෙයක් මම කිව්වේ. ඉතින් බෙදා ගන්න හැම කෙනෙක් එක්කම හරියට හරියාකාරව කරන්න. right? එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවා. good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපල් හබ් එකත් subscribe කරන්න. යක්ෂිකා channel යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධගෙන ඉදිරියට යන්න අපිට ජයන් ජය. All the very best. Bring model Sri Lanka. Happy selling.